Hello guys, ඔයගොල්ලෝ අද සෙට් වෙලා ඉන්නේ Tech with Lucky channel එකෙන් ගැන අලුත්ම වීඩියෝ එකක් එක්ක. මේ වීඩියෝ එක හරහා මම කතා කරන්නේ Temu app එකේ account එකක් හදාගන්න විදිය සහ ඔයගොල්ලන්ට Temu එකෙන් ලේසියෙන් මෝඩ් එකක් දාගන්න විදිය, කාඩ් එකක් ඇඩ් කරන විදිය. එහෙනම් අපි වැඩි කතා නැතුව යන් කෙලින්ම වීඩියෝ එකට. හරි, account එකක් හදාගන්න නම් මුලින්ම යන්න ඕනේ Chrome browser එකට. ඊට පස්සේ අපි මෙතන Temu කියලා search කරගන්න ඕනේ. Temu කියලා මේ විදිහට search කරගත්තට පස්සේ enter දෙන්න. දැන් උඩින්ම එන වෙබ්සයිට් එක ඔය තියෙන Temu කියන සයිට් එක. මෙතනින් ඔයගොල්ලෝ යන්න ඕනේ උඩ තියෙනවා order an account කියලා. එතෙන්ට ගියාම ඔයගොල්ලෝගේ Gmail එකක් දෙන්න. Gmail එකක් දීලා sign in වෙන්න. ඔයගොල්ලෝගේ Gmail එකක් දීලා මෙතනින් sign in next button එක දෙන්න. මගේ Gmail එක මම මේ දීලා දැන් next button එක දෙනවා. ඊට පස්සේ මෙතනින් continue දෙන්න. දැන් ඔයගොල්ලෝ Temu account එකට sign in වෙලා ඉවරයි. ඒ කියන්නේ ඔයගොල්ලෝගේ මේ account එක ඔයගොල්ලෝ හදාගෙන ඉවරයි. දැන් අපි බලමු order එකක් දාන විදිය. ඒකට අපි මුලින්ම item එකක් select කරගන්න ඕනේ. ඔයගොල්ලෝ කැමති item එකක් ගෙන්නන්න බලාපොරොත්තු වෙන select කරගන්න. ඊට පස්සේ ඒ item එකේ ඔයගොල්ලන්ට පුළුවන් රේටින් බලන්න. මම මේ බලන item එකේ රේටින් දෙනවා 4.4ක්. ඒ කියන්නේ හොඳ item එකක්. ඊට පස්සේ මෙතනින් add cart කරගත හැකි. ඊට පස්සේ මෙතනින් check out දුන්නාම ඔයගොල්ලෝගේ ඩීටේල්ස් වගයක් අහනවා. ඔයගොල්ලෝගේ පළාත අහනවා. ඊට පස්සේ ඔයගොල්ලෝගේ දිස්ත්‍රික් එක, සිටි එක, මේ ඩීටේල්ස් ටික හරියට ෆිල් කරන්න. ඔයගොල්ලෝගේ පළාත, දිස්ත්‍රික්කය, ටවුන් එක හරියට මේ ටික ෆිල් කරාට පස්සේ ඔයගොල්ලෝගේ ඇඩ්‍රස් එක මෙතනින් දෙන්න. ඊට පස්සේ ඔයගොල්ලෝගේ ෆස්ට් නේම් එක දෙන්න. ඊට පස්සේ ලාස්ට් නේම් එක දෙන්න. ඊට පස්සේ ඔයගොල්ලෝගේ නම්බර් එකක් මෙතනට ඇඩ් කරන්න ඕනේ. ඔයගොල්ලෝ යූස් කරන නම්බර් එක මෙතනට ඇඩ් කරන්න. නම්බර් එක ඇඩ් කරගත්තට පස්සේ ඔයගොල්ලෝ මෙතනින් continue to payment දෙන්න. දැන් අපි ඕඩර් එක දාන තැනට ඇවිල්ලා තියෙන්නේ. අපිට දැන් කරන්න තියෙන්නේ මෙතනින් කාඩ් දෙන්න. ඊට පස්සේ පේමන්ට් මෙතඩ් වලින් ඔයගොල්ලෝ කාඩ් එකේ ඩීටේල්ස් ටික ඇඩ් කරලා සබ්මිට් ඕඩර් දුන්නාට පස්සේ ඔයගොල්ලෝගේ ඕඩර් එක වැටෙනවා. මං හිතනවා අද වීඩියෝ එකෙන් ඔයගොල්ලෝ Temu app එකෙන් ඇකවුන්ට් එකක් හදාගන්න විදිය, ඊට පස්සේ ඔයගොල්ලෝ ඕඩර් එකක් දාගන්න විදිය ගැන අදහසක් ගන්න ඇති කියලා. මගේ මේ චැනල් එකේ වීඩියෝ එක හොඳයි නම් යාළුවනේ ඔයගොල්ලෝ හැමෝම සබ්ස්ක්‍රයිබ් කරන්න. හැමෝටම සුබ දවසක්.